අයිබෝන් ඉතින් අද ඔයාලා එකතු වෙන්නේ travel channel එකත් එක්ක. ඉතින් අද අපි ඔයාලට ගෙනල්ලා දිනවා Photoshop tutorial එකක්. කොහොමද හරියටම ඔයාලා travel කරපු ෆොටෝ එකක් colourful කරලා edit කරගන්න කියලා camera raw භාවිතයෙන්. ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඕපන් කරගන්න ඕනේ. මුලින්ම කියනවනේ camera raw කියලා කියන්නේ දැනට තියෙන හොඳම color editing software camera editing option එකක්. ඉතින් සාමාන්‍යයෙන් දැනට අපට අලුත් version එකක් නම් Photoshop එකේ CC version එකක් නම් ඔයාලට ඒක default එනවා. ඔයාලට තියෙන එක enable කරගන්න විතරයි. සාමාන්‍යයෙන් CS version එකක් නම් ඔයාලට camera raw වෙනම ගන්න සිද්ධ වෙනවා. හරි අපි මෙහෙම ඕපන් කරගත්තාම මේ ෆොටෝ එක මම නම් කෙලින්ම දීලා තියෙන්නේ මෙතනට camera raw වලටම. මේක වගේ ක්‍රමය. ඉස්සෙල්ලාම මම එක්ස්පෝෂර් එක හදා ගන්නවා චුට්ටක් මේ ගන්නට වගේ වැඩි කරලා කොන්ට්‍රාස්ට් එකත් පොඩ්ඩක් ඩාර්ක් කරගන්නවා. ඔයාලට පුළුවන් හැම එකක්ම මෙහෙම ඇදලා බලා ගන්න. මෙතන හයිලයිට් එක පොඩ්ඩක් අඩු කරලා ෂැඩෝ එක මෙන්න මේ ගන්නට වගේ තියෙනවා. ඊට පස්සේ වයිට් එක නම් පොඩ්ඩක් අඩු කරනවා. බ්ලැක් එකත් පොඩ්ඩක් තියෙන පොඩ ඩාර්ක් ගතියක් ගන්න ඕන නිසා කලර්ස් පොඩ්ඩක් වගේ වැඩි කරගන්න. වැඩි කරොත් එහෙම ඒක සම්පූර්ණ අජ වෙනවා. ඒකින්ද මෙන්න මෙච්චර මේ ගන්නට වගේ උලන්න යන්න තියා ගන්නවා. රයිට් ඊගාවට ස්ටේෂරේෂන් හරි ඊගාව පැනල් එකට යනවා. දැන් මේ ගන්න හදාගෙන ඩීටේල්ස් ෂාර්ප්නින් වගේ හදාගන්න. මෙන්න මේ පැනල් එකෙන් අපි මේකේ මවුන්ට් එක පොඩ්ඩක් වැඩි කරගන්නවා. එතකොට ඩීටේල් එක පොඩ්ඩක් එනකොට බලා ගන්න පුළුවන් ජැකට් එකේ උඩ බූල් එක තියෙනවා. ඊට පස්සේ ඩීටේල් එක පොඩ්ඩක් වැඩි කරගන්නවා. මාස්කින් වැඩි කරලා ලුමිනස් ගතිය. ලුමිනස් කියන්නේ සාමාන්‍යයෙන් රීටච් එකක් වගේ රීටච් කරලා වගේ පොඩි ලුක් එකක් එනවා. එතකොට හයට වගේ තියලා කලර්ස් පොඩ්ඩක් වගේ ගන්නවා. කලර්ස් ගන්නකොට සාමාන්‍යයෙන් කලර් එකේ ඩීටේල් එක තොටම වැඩි වෙනවා. ඊට පස්සේ හිව් එක මේ පැනල් එකෙන් තමයි HSL එකයි ග්‍රේ ස්කේල් එකයි බැලන්ස් කරගන්නේ. මෙතන රෙඩ් එක පොඩ්ඩක් බැලන්ස් කරගන්නවා. මේ ටික ඔයාලා බැලන්ස් කරගන්න පුළුවන් ගැටලුවක් නැතුව. මේක ඔයාලගේ ෆොටෝ එකත් එක්ක මේක වෙනස් වෙනවා. ලුමිනස් එක පොඩ්ඩක් හදාගන්න. ලුමිනස් එක හදනකොට පොඩ්ඩක් බලාගෙන හදාගන්න ඕනේ. මේ කලර්ස් වැඩි වුණොත් අඩු වුණොත් එතන මේ පැචස් වගේ වෙනවා පාටවල් ටික. ඉතින් ඒ හින්දා මේ හදන ෆොටෝ එකට හරියන විදිහට ලුමිනස් එක හදාගන්න. නැත්නම් වැඩි වුණොත් අඩු වුණොත් ඒක වෙනම පැච් එකක් විදිහට කලර් එක වෙනම වැටෙනවා තැන් තැන් වලින්. ඉවර කරලා මම ඕපන් කරගන්නවා Photoshop එකට. දැන් camera raw එකෙන් මම දැන් මේකට Photoshop එකට දාගත්තා. ඔයාලට වෙනවා ඇති මේ ජැකට් එකේ පොඩ්ඩක් පැචස් වගේක් තියෙනවා. මම ඒක පැචස් ටික වහන්න ඕන ඉස්සෙල්ලාම. ඉතින් එතන ස්පොට් හයිලින් ටූල් එක යූස් කරලා මෙන්න මෙහෙම ස්පොට් ටික වහ ගන්නවා. දැන් ඉතින් උත් නෑ අලුත් ජැකට් එකක් වගේ. හොද්ද වරණ ජැකට්. ඉතින් අපට හොඳ ජැකට් right එතනින් adjustment layer එකෙන් අපි gradients අරගෙන gradients එකේ මම දැන් මෙතන look එකක් දෙන්න යන්නේ. green blue එක අපි ගන්න. blue එකෙන්
මෙන්න මෙහෙම දාගන්නවා ලයින තමයි ස්ටයිල් එක ලයින ස්ටයිල් එකෙන් සීන් එක දීලා සොරි බ්ලූ එක දීලා මේක ස්ක්‍රීන් දෙනවා එතනින් ඒ ෆීල් එක පොඩ්ඩක් අඩු කරගන්න ඔපැසිටි අඩු කරනවා මෙන්න මේ ගන්ට වගේ gradient selective කලර් කියන gradient map වලට ගිහිල්ලා දැන් අපි මෙතන ක්ලික් කරලා දක්වන එක මාරු කරන්න පුළුවන් මාරු කරලා හිතනක් දෙනවා blue second කලර් එක soft pink එකක් වගේ තමයි දෙන්නේ ඒකත් soft light දෙනවා soft light දීලා fill එක අඩු කර ගන්නවා gradient වලට ගිහිල්ලා දැන් waterfall එකේ ඔඩියෝ ෆෝල් වෙනකොට එතන පොඩ්ඩක් මේක හදා ගන්න දැන් එතනත් බ්ලූ එක දාගෙන soft blue එකක් දා ගන්න ඕනේ නැත්නම් ෂේඩ් වෙනවා කියනවා ඕකේ කරලා එතන ස්ටයිල් එක රේඩියල් කරලා ඉවරලා මෙන්න මේව grip කරලා උඩට අදගෙන යන්න එතනින් මේ ගාන්ට වගේ තියාගෙන පොඩ්ඩක් ඇන්ගල් කරගන්නවා කට්ටියම ඇන්ගල් කරගෙන ඕකේ කරනවා ඕකේ කරාට පස්සේ අපිට එතන දෙනවා එතන ස්ක්‍රීන් එක රයිට් එතකොට අර දකින්න පුළුවන් මේ ග්‍රීන් එකක් ඇවිල්ලා දින ලුක් එකක් ඒකෙත් පොඩ්ඩක් ඔපැසිටි එක චුට්ටක් වගේ අඩු කරගන්නවා ඔයාලා හැම වෙලාවෙම මතක තියාගන්න මේක කරන්න ඕනේ තමන්ගේ ෆොටෝ එකට අදාළ විදිහට ඊට පස්සේ කන්ට්‍රෝල් එකයි හෝල්ඩ් එකයි අයි එකයි ක්ලික් කරලා අපිට ඒකේ රිසලූෂන් එක අඩු කරගන්න පුළුවන් මම රිසලූෂන් එක දෙනවා 300ක් විතර දෙනවා ඊට පස්සේ මෙන්න මෙහෙම තමයි රිසලූෂන් එක වැඩි වෙලා තියෙන්නේ රිසලූෂන් එක ඕකේ ඊට පස්සේ මේක සේව් කරගන්නවා save as
ෆයිල් එක JPG දුන්නා සේව් පාත් එක මම ඩෙස්ක්ටොප් එකට දෙනවා ෆයිල් නේම් එක දෙනවා edit1 save හරි එතනින් අපි කුල්ලි එක largest file දීලා ඕකේ දෙනවා සයිට් මේ තියෙන අපි කලින් එඩිට් කරන කලින් ෆොටෝ එක ඉතින් අපි කැමරා රෝ යූස් කරලා ඊට පස්සේ Photoshop edit එකක් පොඩි normal edit එකක් දුන්නේ කැමරා රෝ එකේ edit ඊට පස්සේ Photoshop වලට open කරලා Photoshop එකේ normal මේ edit එක දීලා ඊගාව ඒ කියන්නේ අපේ finish එක නැත්නම් අපේ output එක තමයි මේක අර ඔයාලා බලා ගන්න පුළුවන් ජැකට් එකේ තිබ්බ අර ඩොට්ස් ටික නැති වෙලා ඔක්කොම කරලා මෙන්න මේව තමයි අපට ෆයිනල් එක ගන්න පුළුවන් උනේ. ඉතින් මේක හැම වෙලාවෙම ඔයාලගේ ෆොටෝ එකත් එක තමයි ඩිෆෙන්ඩ් වෙන්නේ. ඔයාලා ෆොටෝ එක ගත්ත තැන ලයිටින් අනුව කලර් එක නැත්නම් හැමදේම මැච් කරලා ෆොටෝ එක එඩිට් කරන්න. මේක තමයි අපි හදාගත්ත ෆොටෝ එක. ඉතින් අපි එඩිට් කරපු ෆොටෝ එක තමයි මගේ කැමරේට මම එඩිට් කරේ. ඔයාලට පුළුවන් ඒ ටෙක්නික් එක භාවිතා කරලා ඔයාලට කැමති දේ ඔයාලගේ ෆොටෝ ටික එඩිට් කරගන්න. ඉතින් තාමත් channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන් subscribe කරන්න, bell icon එක click කරලා තියන්න. අපේ අලුත්ම notification ඉස්සරින් ඔයාලට notification එකක් ගෙනල්ලා ගන්න. අලුත් videos බලන්න. ඉතින් අපි අද සමු ගන්නවා. ඔයාලට ජය වේවා.